රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න. අයිබවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛයා හරිදේ හරියටම කියන සියත උදෑසන ප්‍රවෘත්ති විකාශය සමගින් මම අනුරාධා රණසිංහ ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙත මේ උන්දලා පැනපු පැනිල්ලට රට හදන්න ගහපු බල්ටි වලට මේ රට හැදුනනම් ඇමරිකාවටත් අඩි 10000කටත් ඉහළින් ඉන්න තිබුණ බව අද ටෙලිවැකියෙන් දකුණු මුහුදේදී අතනඟුවටගත් කුඩු කිලෝ 125 සමග සැකකරුවන් 6ක් කොළඹ වරායට දැන් අවධානය දේශීය පුවත් වෙත දකුණු මුහුදේදී මත්ද්‍රව්‍ය විශාල ප්‍රමාණයක් නාවික හමුදාව සිය බහරයට ගෙන තිබෙනවා අතනඟුවටගත් මත්ද්‍රව්‍ය අතර හෙරොයින් කිලෝග්‍රෑම් 125ක් පමණ තිබූ බවයි නාවික හමුදාව ප්‍රකාශ කළේ මද්‍රව්‍ය තොගයේ සමග සැකකරුවන් 6 දෙනෙකුද අත්අඩංගුවටගෙන තිබෙනවා. දකුණු මුහුදේදී මද්‍රව්‍ය විශාල තොගයක් රැගත් මෙරට බහුදින දීවර යාත්‍රාවක් සමග සැකකරුවන් 6 දෙනෙකු නාවික හමුදා බාරයට ගෙන තිබෙනවා. රාජ්‍ය බුද්ධි සේවාව හා ශ්‍රී ලංකා නාවික හමුදාවට ලද බුද්ධි තොරතුරකට අනුවයි මෙම වැටලීම සිදු කර ඇත්තේ. එහිදී දල වශයෙන් හෙරොයින් කිලෝග්‍රෑම් 125ක ප්‍රමාණයක් නාවික හමුදා බාරයට ගෙන තිබෙනවා. ශ්‍රී ලංකා නාවික හමුදාවේ විජයබාහු නෞකාව මගින් මෙම වැටලීමේ මෙහෙයුම සිදු කර ඇති බවයි වාර්තා වන්නේ. ඒ අනුව එම මද්‍රව්‍ය තොගය රැගත් බහුදින යාත්‍රාව හා සැකකරුවන් කොළඹ වරාය වෙත රැගෙන එනු ලැබුවා. නාවික හමුදාපති වයිස් අඩ්මිරාල් ප්‍රියන්ත පෙරේරා මේ සම්බන්ධයෙන් මෙලෙස අදහස් පළ කළා. හෙරොයින් මත්ද්‍රව්‍ය දල වශයෙන් කිලෝ 125ක් පමණ අරගෙන අතුඩමිබට රැගෙන අවස්ථා. රුපියල් මිලියන 4800 ගණනක ඉතර වගේ මත්ද්‍රව්‍ය අල්ලලා තිනවා. මේ මත්ද්‍රව්‍ය ව්‍යාපාරයේ නිරත වෙන. ඉතින් ගොඩක් වෙලාවට මේවා ඉරානයේ දීවර යාත්‍රාවලින් ඉන්දියානු මුහුදු තීරයේ ප්‍රකවණු නැගෙනහිර වෙල්ල දිගේ මැඩවෙස්ක රූපක දක්වා ප්‍රවාහනය කරන අවස්ථා තියෙනවා. ඉන්පසු මේ ප්‍රවාහනය මාලදිවයින් දූපත් හරහා නැවත නැගෙනහිර ඉන්දියානු සාගර කලාපයේ තුලට සහ ඉන්නෙහා තියෙන ඉන්දුනීසියාව වෙන දිවයින් වලට ගමන් කරපු අවස්ථාවන් අපි දැකලා තියෙනවා. අපේ තොරතුරු ලබා දීම නිසා එවැනි රටවල් වලට මෙවැනි යාත්‍රා අන්තඩංගුවට ගැනීමට ලැබිච්ච අවස්ථා තියෙනවා. මේ ලංකාවට එන මත්ද්‍රව්‍ය ප්‍රමාණයත් මේ දාමයේ එක පුරුකක් පමණයි. එතකොට මේකට සම්බන්ධ වෙන මේ නීති විරෝධී ක්‍රියාවලට සම්බන්ධ වෙන පිරිස් අපි දන්නවා අපේ මේ අන්ඩර්වර්ල්ඩ් එකත් එක්ක ඉන්න කට්ටිය විවිධ විදේශ රටවල් වල ඉඳන් මේවා මෙහෙවනවා. ඉතින් ඒක ලොකු ජාවාරමක්. රටේ වත්මන් තත්ත්වයේ සම්බන්ධයෙන් ඇසුණු කතා දැන් අපේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා එතුමා තමයි රජ කාලෙන් පස්සේ මේ රට ත්‍රස්තවාදීන් එහෙම නැත්නම් බෙදුම්වාදීන්ගෙන් රට බේරාගත්ත ඒ වීරෝදාර නායකයා. නමුත් තාම කණගාටුයි. දැන් සමහරු කියනවා නාකි මයිනා කියලා කියන්නේ. නාකි මයිනා කියන අය 2000න් පස්සේ බෙදිච්ච අය. මම කියනවා දෙමව්පියන්ටත් නාකි මයිනාගේ තත්ත්වය කියලා දුන්නොත් හොඳයි. අද ජීවතුන් අතර ඉන්න නායකයා පිළිබඳව. පාර්ලිමේන්තුවෙන් ආය ජනාධිපති තෝරන්නේ ආය ජනාධිපති තෝරන්නේ මා ජනතාවෙන් එකපාරයි ෆස්ට් ඇන්ඩ් ලාස්ට් ලංකාවේ පාර්ලිමේන්තුවෙන් තෝරන්න තිබ්බේ ඒක ඉතින් රජිත පින තිබ්බේ නැහැ පින තිබ්බ නම් ඒ වෙලාවේ පාර්ලිමේන්තුවෙන් ජනාධිපති වෙන්න තිබ්බා ඉස්සරහට ශ්‍රී ලංකාවේ පැරණි දේශපාලනීය ක්‍රමය සාර්ථක වෙන්නේ නැහැ ඒ අයට සමු ගන්න වෙනවා නව දේශපාලන සංස්කෘතියක් රටේ ඇති වෙමින් තිබෙනවා සිස්ටම් චේන්ජ් එකක් කියලා තරුණ පිරිස් සෑම අවස්ථාවකම ශ්‍රී ලංකාව 2048 ගමන් කරන්න හදන ඉලක්කය සම්පූර්ණ කර ගැනීම සඳහා සමස්ත ශ්‍රී ලාංකික මහජනතාවගේ සහයෝගය අවශ්‍ය කරලා තිබෙනවා
එක්සත් ජාතික පක්ෂයේ කට්ටියම කිව්වා රනිල් වික්‍රමසිංහ මැතිතුමාට දිනන්න බෑ කියලා තමයි අයින් කරේ. දිනන්න බෑ කර කියපු කෙනා අපි රටේ ජනාධිපති කියලා පෙන්නවා. එතුමා අලුත් ගමනක් යනවා අලුතෙන් හිතලා අපිත් එක්ක බොහොම සහයෝගයෙන් වැඩ කරනවා. ඒ නිසා දැන් හොඳට වැඩ කරනවා. එක එක පිස්සු ෆෝම් කරන්න නම් යන්න එපා. එක එක පිස්සු ෆෝම් කරලා අපේ රටට වෙච්ච දේ අපි දැන් අත්විඳිනවා. මේ රට ජාතිවාදයෙන් ආගම්වාදයෙන් අපි කවදාක්වත් පෞගිය මැතිවරණය තරම් ඉහළට ගිහිල්ලා තිබ්බේ නැහැ. අපිට සාධාරණ සැකයක් තියෙනවා මේ දේව ගැතිවරයා යොදාගෙන යම් කිසි නොසන්සුන් තත්ත්වයක් රටේ හදන්නද මේ යන්නේ කියලා. එය වඩා තහවුරු වෙනවා කසකාරීන්ගේ පැමිණීමෙන්. මිලියන 250 පගාවක් දෙනකොට එතකොට ඒක කොහොමද ඒ ආයතනයෙන් මේ ඉන්ෂුරන්ස් කම්පැනියේ පොත්වලින් හංගන්නේ කියන එක ගැටලුවක් තිබෙනවා. මේක මේ පොඩි පගාවක් නෙමෙයි. මිලියන 250 කියන්නේ ජාත්‍යන්තර ආයතනයකට වුණත් විශාල මුදල් ප්‍රමාණයක්. ඉතින් මම හිතන්නේ මෙවුවක් ගැන මේ කතා කරන්නේ වෙනත් මොකක් හරි ඒ අරමුණින්ද කියන එක මම දන්නේ නැහැ. දූෂණය, වංචාව, නාස්තිය, අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාව ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් අද ලියන්නේ 275 වෙනි ටෙලිවැකිය. දවස් දෙකක් ලියන්න බැරි වුණා. මාතෘකා රැසක් ඒ අතර කරලියට ඇවිත් නේද? ජෙරොම් ගැනත් රැව් පිළි රැව් දෙන්න පටන් අරන්. ජෙරොම්ලව බදාගන්නේ බලාගෙන. හොඳේ ජෙරොම්ලා සමහර විට මිනිස් බෝම්බ විය හැකි. අද අපේ සමාජයේ ඇති සැබෑ යථාර්ථය දැවෙන ප්‍රශ්න ජෙරොම්ලගේ හුදු ප්‍රකාශ මතට ලඟු කරලා වහලා දාන්න දරන උත්සාහයනුත් මේ ඇතුලේ තියෙන්න පුළුවන්. හොඳේ මතකනේ නේද? වඳ කොත්තු වඳ නයි නෙවෙයි මේ වැරදුනා. මේ මොනා ගං දෙබෑ කරගෙන නයියාව නේද? දැන් කොහොම වුණත් එකක් ජෙරොම්ලගේ හුදු වාණිජ සිල්ලර ප්‍රකාශ ඇතුලේ සමහර විට ඇත්තේ අපහාසයටත් ටිකක් යහා ගිය ගිනි තැබීමේ අරමුණක් වෙන්න පුළුවන්. ඒ නිසා බෞද්ධ, කතෝලික, හින්දු, ඉස්ලාම් අපි එකක් තේරුම් ගමු. ධර්මය කියලා කියන්නේ යහපත් හැසිරීම. අපි අපගේ යහපත් හැසිරීම තුළ ජීවත් වෙමු. විශේෂයෙන්ම බෞද්ධ දර්ශනය, බුදු වදන් ඔය කාගේවත් හුදු අපහසු උපහස වලින් නැති කරන්න බෑ. හොඳේ ඒකනේ යථාර්ථය. මේ මාතෘකාවේදී ඔය ඉතිරි වැඩ ටික නීතියට බාර දීලා නේද මේ තාක් හරිය අපි හරි අමාරුවෙන් පවත්වගෙන එන්න බෞද්ධ, කතෝලික, හින්දු, ඉස්ලාම් ආදරේ එකමුතුවට හානි කරගන්න නැතුව හරිම සිහිබුද්ධියෙන් කටයුතු කරමු. ඒක මතක් කරනවා. හොඳේ විශේෂයෙන් තව එකක් මතක තියාගමු. ඔය නිරන්තරයෙන්ම හුදෙක්ම මේ ආගම් වෙනුවෙන් පන්න දෙනවා කියලා ඔය ටීවී එකට ඇවිල්ලා කෑමොර දෙන උන්දලා ඉන්නවා නේද? ඒ පුදන්න හදන්නේ උන්දලගේ පණ නෙවෙයි. හොඳේ ඒ පුදන්න හදන්නේ පුදන්න කියන්නේ මේ අපේ පණ. හරිද? අපේ පණ. ඒ නිසා මේ අපි අපේ පණ පිදිය යුත්තේ සත්‍ය වෙනුවෙන්, යුක්තිය වෙනුවෙන්. හරිද? එනිසා අපි අපේ ආදරණීය ඔය ආගමික බැඳීම් ඒවා තව තවත් ශක්තිමත් කරගමු. දැන් ඒ ගැන කතා කළා ඇති. දැන් අපේ ලොකුම ප්‍රශ්නය ගැන කතා කරන්නයි හදන්නේ. ඒ තමයි මේ රට හදන්න තියෙන අන්තිම අවස්ථාව. මේ තියෙන අන්තිම අවස්ථාව. හොඳේ දැන් ඉතින් ඒකට මේ කට්ටිය සූදානම් වෙනවා. වසර 75ක් නිදහසින් පසු මේ රට යලි ගොඩ ගන්නට එන අන්තිම අවස්ථාව කියලා තමයි මේ කියන්නේ. ඔහොම අන්තිම අවස්ථාව ගොඩක් ආවා. හොඳේ ඔය අන්තිම අවස්ථාව කියන්නේ මේ අර මේ දෑත් ශක්තිමත් කරන්න. හරි. ඒ දෑත් ශක්තිමත් කරන මහා වීරෝදාර ක්‍රියාවලිය. ඒ කියන්නේ පණින ක්‍රියාවලිය. හරිද? අපි බලමු දැන් තරමක් ඈතට ගිහිල්ලා නේද? ඔය දෑත් ශක්තිමත් කිරීම, රට ජාතිය ආගම ගැන ඇති කැක්කුම, රට ගොඩගන්ට තියෙන කැක්කුම, ඒ වගේ උදාර වීරෝදාර පැතුම් නිසා පැනපු පැනිල්ල නේද? කී දෙනෙක් පැන්නද එහෙම නේද? ඒක ගැන කතා කරන්නයි මේ සූදානම. ඔව්, ඔය දියවන්නාවේ ගෙම්බෝ පණින සෙල්ලම. ඔය කට්ටි ඉතිහාසයේ පුරාම මේ රට හදන්න පැනපු පැනිල්ලට අම්මපා. ශ්‍රී ලංකාව මේ වෙනකොට තියෙන්න ඕනේ ඇමරිකාවටත් අඩුම ගානේ අඩි 10,000ක්වත් උඩින්. හොඳේ දැන් මේ දවස්වල සජබෙන් ජනපති රනිල් ගාවට යන අය නේද? ඒ අය ගැන බරපතල සාකච්ඡාවක්. යන හැමෝම කියන්නේ රට හදන්න යනවා කියලා. ඔයිට ඉස්සෙල්ලා ගිය හැමෝම කිව්වෙත් ඕකයි. හොඳේ අපේ රටේ දේශපාලන ඉතිහාසයේ මේ රට පාලනය කළ ප්‍රධාන පක්ෂ දෙකක් තියෙනවා නේද? එකක් එක්සත් ජාතික පක්ෂය, අනික ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. දැන් ඊට පස්ව මේ පක්ෂ දෙකත් එක්ක ගහන සන්ධාන නේද? අන්තිමට මේ ප්‍රධාන පක්ෂ දෙකෙන් කැඩිලා ගිහිල්ලා දැන් අද පොහොට්ටුව සහ
සජබේ. දැන් ඊට අමතරව ඔය එක එක තව පුංචි පක්ෂවල ඉන්න හැමදාම මාරුවෙන් මාරුවට එහාට මෙහාට මුක්කු ගහන අය. දැන් ජනතා විමුක්ති පෙරමුණ වෙනම ඉන්නවා නේද? ඒකෙන් පැනපු අයත් ඉන්නවා. හොඳේ හොඳයි. දැන් ඔය උතුරේ මැද කඳු කරේ දෙමළ ජනතාව සහ මුස්ලිම් ජනතාව සදා කාලිකම රවට්ටන රවට්ටපු නේද? දැන්ටත් රවට්ටන්ට ඉන්න නේද ඒ පක්ෂ සෙට් එක? දැන් ඒ උන්දලත් හරියට වාසි පැත්ත බලලා තමන්ගේ ජනතාව වෙනුවෙන් බලයේ තියෙන පැත්තට පයින්නවා කියලා පයින්නවනේ නේද? දැන් ඔය දෙමළ මුස්ලිම් නායකින් පැනපු පැනිල්ලට, හරිද, උදාහරණයක්ට ගත්තොත් වතුකරේ දෙමළ නායකින් පැනපු පැනිල්ලට මෙලහට වතුකරේ තේ දළු නෙලන අහිංසක කම්කරුවන්ට අඩුම ගානේ BMW එකක්වත් තියෙන්න ඕනේ අප්පා, හරිද? BMW තියා මරුටියක් තියා අදටත් දවසට රුපියල් දහක දීමනාවක් නැති ලංකාවේ ඉන්න අන්ත අසරණ දුප්පත්ම ජනතාව ඉන්නේ වතුකරේ, හරිද? දැන් ඉතින් ඇත්තටම මේ පනින්නේ ජනතාව තමන්ගේ මිනිස්සුන්ට, තමන්ගේ රට හදන්න, ජාතිය හදන්න, ආර්ථිකය හදන්න මොන බොරුද, හරිද? රට හදන්න, ජාතිය බේරගන්න, ආගම බේරගන්න පයින්නවා කියලා ඇහෙනකොට ඇත්තටම කොහෙන්ද හිනා වෙන්නේ කියලා හිතාගන්න බෑ. මේ පනින්නේ එක්කෝ ඇමති කමකට, එහෙමත් නැත්තම් ඉතින් නේද අරවට මොනවද අරව කියන්නේ සල්ලිවල. ලෝකයේ දූෂිතම දේශපාලන ව්‍යුහයන් ඇති රටවල් අරගත්තාම ශ්‍රී ලංකාව එතන ඉන්නේ ඉහළින්ම. හොඳේ, අන්තිම අපවිත්‍රම දේශපාලනකින් වැඩිම හරියක් ඉන්නෙත් මෙහි. හොඳේ, ආත්මාර්ථකාමී බලලෝභී දේශපාලනකින් වැඩිම පිරිසක් ඉන්නෙත් මේ රටේ. මේකට උත්තර දෙන්නක පුළුවන් නම් ඔබලා ඉතිහාසයේ පුරාම රට හදන්න පැන්නනේ නේද? කොළ පාට, නිල් පාට, දුඹුරු පාට, කහ පාට, රතු පාට ඔය කලවම් කරගෙන සැරෙන් සැරේට පැන්නනේ නේද? ආ, දැන් අන්තිමට මොකද රටට වුනේ? රටට වුනේ ඔය පැනපු පැනිල්ලට මාරු කරපු පක්ෂවල හැටියට රටට ඉතුරුනේ බංකොලොත් රට. අපට ඉතුරුනේ ඇමරිකානු ඩොලර් බිලියන 85ක විතර ණයකන්දක් නේද? ඒ නිසා පනිනකොට දැන් ඇත්ත කියන්න මම පනින්නේ බලය නිසා, අතට ලැබෙන ගාන නිසා, අනේ මගේ දුවට හෝ පුතාට තානාපති සේවයේ ජොබ් එකක් ෂුවර් නිසා ඕ මම් පැන්න. එහෙමත් නැත්තම් මෙහෙමත් කියන්න, කරපු හොරකම් තක්කඩිකම් ගැන ෆයිල් එකක් ලොක්ක අතට ගිහිල්ලා, අනිත් පැත්තේ ලොක්ක අතට ගිහිල්ලා, ඒ නිසා හිරේ යනවට වඩා පනින එක හොඳයි, ඔන්න ඒ නිසා මම් පැන්න නේද? දැන් ඉතින් පයින්කොට ඇත්තම කියලා පනින්ට. හොඳේ, ඊළඟට වැදගත්ම දේ, මේ පැත්තෙන් ඒ පැත්තට, ඒ පැත්තෙන් මේ පැත්තට, ඔය කොයි පැත්තට පැන්නත් මේ නිකම්ම නිකම් පල්වුණු පොල්ලෙලිමයි කියලා අද ටෙලිවේකි අවසන් කරන්නේ. අර මේ අත්තෙන් අත්තට පනින කුරුල්ලා තෙමී නහිනවා කියලා කතාවක් තියෙනවනේ. හැබැයි මේ කට්ටිය අත්තෙන් අත්තට, අත්තෙන් අත්තට පනින පැලිල්ලට තෙමී නහින්නේ නැහැ. ඒගොල්ලෝ ඇමතිකමක් එහෙම ලබාගෙන නේද ටික කාලයකට ආයේ පනිනකන් සැපට ඉන්නවා කියලා ටෙලිවේකි අවසන් කරනවා. අනුග්‍රහය. Give your international career a boost by being globally recognized right here at IIHS. Reserve your seat today. Call us on 0114-65-1144. මට දැන් ඉස්සරට වඩා හොඳට පේනවමයි පුතේ. පෙනීමට එහා ගිය දැක්මක්. Vision Plus S කණ්ණාඩි මතුගම. ඒත් සමගින් උදැසන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වනවා. යලිත් හමුවෙමු දහවල් ප්‍රවෘත්ති විකාශය සමගින්. ඔබට සුබ දවසක්.